Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today also I am going to teach you a very practical sentence pattern. අද දවසේත් මම ඔබට ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාවක් ඉගෙනවීමටයි මේ සූදානම් වන්නේ. pattern එක තමයි always try. නිතරම උත්සාහ කරනවා. අපි සිංහලෙන් අදහස් ප්‍රකාශ කරන විට මෙන්න මෙහෙම අදහස් කියනවානේ. මම නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරනවා. ඔවුන් නිතරම ඉංග්‍රීසියෙන් කතා කරන්න උත්සාහ කරනවා. ඔහු නිතරම දුප්පත් මිනිස්සුන්ට උදව් කරන්න උත්සාහ කරනවා. යම් කිසි දෙයක් කිරීමට නිතරම උත්සාහ කරනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා always try කියන මේ භාවිතය යොදා ගනු ලබනවා. අපි වාක්‍ය කිහිපයක් නිර්මාණය කර බලමු. මේ ඊටාම ප්‍රායෝගික ඊටාම ප්‍රයෝජනවත් භාවිතයක් ඔබ හොඳින් අවබෝධ කරගන්න. මම නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරනවා. I always try to learn English. I always try to learn English. I always try මම නිතරම උත්සාහ කරනවා. I always try to learn English. මම නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරනවා. ඔවුන් නිතරම ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරනවා. කතා කරනවා speak. අපි ආරම්භ කරන්නේ they always try to speak English. They always try to speak English. ඔවුන් නිතරම ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරනවා. ඔහු නිතරම දුප්පත් මිනිස්සුන්ට උදව් කරන්න උත්සාහ කරනවා. මෙහිදී ඔබ හොඳින් මතක තියාගත යුතු වෙනවා he always try නෙවෙයි he always tries. he ඒක වචන නිසා try කියන ක්‍රියාපදයට අපි ඒක වචන කළ යුතු වෙනවා. he always tries to help poor people. He always tries to help poor people. එහෙම නැත්නම් අපිට මෙන්න මේ ආකාරයටත් ඒ අදහස කියන්න පුළුවන්. He always tries to help the poor. He always tries to help the poor. ඔහු නිතරම දුප්පත් මිනිස්සුන්ට උදව් කරන්න උත්සාහ කරනවා. එහිදී the poor කියන්නේ දුප්පත් මිනිස්සු කියන අදහස. හොඳයි. අපි තව වාක්‍යයකට යමු. මම නිතරම උත්සාහ කරනවා මගේ උපරිමය ඔබ වෙනුවෙන් කරන්න. මම නිතරම උත්සාහ කරනවා මගේ උපරිමය ඔබ වෙනුවෙන් කරන්න. කොහොමද මේ වාක්‍යය ඉංග්‍රීසියෙන් කියන්නේ? I always try to do my best for you. I always try to do my best for you. ඔබ හොඳින් මෙවැනි වාක්‍යයන් කටට හුරු කරගන්න. මේ සමගම මම ඔබට යෝජනා කරනවා පහළ comment section එකේ ඔබම වාක්‍යයක් දෙකක් නිර්මාණය කරලා දාන්න කියලා. ඒ වගේම ඔබට මතක් කරන්න කැමති ඔබට මුල සිටම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් මේ channel එකේ තියෙන grammar lessons, sentence patterns පිළිවෙලකට නැරඹුවොත් grammar lesson එකේ සිට පිළිවෙලට ඔබ නරඹන්න, sentence patterns එකේ සිට පිළිවෙලට ඔබ නරඹලා ඔබේ ඉංග්‍රීසි දැනුම හොඳින් වර්ධනය කරගන්න. හොඳයි. අපි ඊළඟ වාක්‍යයට යමු වෙමු. මම නිතරම මගේ නිවස පිරිසිදුව තබා ගන්න උත්සාහ කරනවා. I always try to keep my house clean. මේ ඊටාම සුවිශේෂී භාවිතයක් නිවැරදිව අවබෝධ කරගන්න. මම නිතරම මගේ නිවස පිරිසිදුව තබා ගන්න උත්සාහ කරනවා. I always try to keep my house clean. I always try to keep my house clean. හොඳයි. අපි තව වාක්‍යයකට යමු. මම නිතරම නිවැරදි දේ, හරි දේ කරන්න උත්සාහ කරනවා. I always try to do the right thing. I always try to do the right thing. මම නිතරම හරි දේ කරන්න, නිවැරදි දේ කරන්න උත්සාහ කරනවා. ඔවුන් නිතරම මහන්සි වී වැඩ කරන්න උත්සාහ කරනවා. මහන්සි වී වැඩ කරනවා work hard. ඔවුන් නිතරම මහන්සි වී වැඩ කරන්න උත්සාහ කරනවා. They always try to work hard. They always try to work hard. ඔවුන් නිතරම මහන්සි වී වැඩ කරන්න උත්සාහ කරනවා.
අපි තව වාක්‍යයකට යමු. මම නිතරම මගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න උත්සාහ කරනවා. වර්ධනය කරගන්නවා improve. I always try to improve my knowledge of English. I always try to improve my knowledge of English. මෙන්න මේ ආකාරයට ඔබට තව වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. මේ සමගම ඔබ මතක තියාගන්න අපි එදිනෙදා කතනයේදී try to මුලට දාලත් වාක්‍ය බහුලව භාවිත කරනු ලබනවා. උත්සාහ කරන්න, එහෙම නැත්නම් බලන්න යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී ඒක අමතක කරන්න උත්සාහ කරන්න. එහෙම නැත්නම් ඒක අමතක කරන්න බලන්න. try to forget it. try to forget it. මේ වගේ කෙටි භාවිතයන් ඔබ හොඳින් කටට හුරු කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට තමයි ඉංග්‍රීසියෙන් හොඳින් කතා කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒක අදම කරන්න බලන්න. ඒක අදම කරන්න උත්සාහ කරන්න. try to do it today itself. try to do it today itself. today itself කියන්නේ අදම. try to do it today itself. අදම ඒක කරන්න බලන්න. මාව තේරුම් ගන්න බලන්න. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න. try to understand me. try to understand me. මාව තේරුම් ගන්න බලන්න. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න. හොඳයි. ඉතින් මෙවැනි භාවිතයන් ඔබ හොඳින් පුරුදු පුහුණු වෙලා එදිනෙදා කතනයට භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි. එහෙනම් අපි තවත් අලුත් වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. See you again. Bye.